SLT Mobitel. එකම එක සබඳියාව. ගිහාන් සමග ඔකනි. ලස්සන නර්තනාංගයක් ඉදිරිපත් කරා. ඉතින් මේ ගැන මුලින්ම කැමති දැනගන්න උපලිමිස් ඔබෙන්. ඔයා අද නැටුවා හරිම ලස්සනයි. හරිම පර්ෆෙක්ට්. උඩරට නැටුමේ තියෙන මේ විනය. මම හැමතිස්සෙම මේ ඩිසිප්ලින් එක ගැන කතා කරන්නේ. අපේ නැටුම් වල හරි විනයක් තියෙනවා. මම ඒක අද දැක්කා. මට මතක් වුණා පරණ අපේ නර්තන ශිල්පීන් ගුරුවරු වාගේ හැඩ. ඔයා අද හිටගෙන හිටපු විදිහෙම මං හිත ඔයා හරියට නටයි කියලා. ලොකු ඉම්ප්‍රූවමන්ට් එකක් වාගේ පේනවා. පර්ෆෙක්ට්. ඉතින් ඔයා ඉදිරියටම යා යුතුයි. නොදී මටත් හිතෙන්නේ අදවා මේ වේදිකාව හරිම ඉහළ තැනකට ගෙනාවා. මොකද ඔයාගේ අලංකාරත්වය සහ ඔයාගේ නර්තනයේ තියෙන හැකියාව දැන් හැකියාව උපරිම වෙලා තියෙන්නේ. කියන්නේ ඔයාගේ දක්ෂතාවය උපරිමේ තියෙනවා දුව. අද මම කිසිම වැරද්දක් ඔයාගෙන් දැක්කේ නැහැ. ඉතින් මම සුබ පතනවා ඉදිරියට ඉන්න ඕන කෙනෙක් සුබ පතනවා. මමත් හිතනවා මේක දෙන්න ඕනි කියලා. Thank you. මට උකන්දිගේ දැන් ඔය ඉන්නේ බොඩි ලැන්ග්වේජ් එකේ වගේ හුස්ම යන එකෙන් මට තේරෙනවා දන්නවා කරලා තියෙනවා හරි දෙයක් කියලා. ඔයා කරා පුතා හරි දෙයක්. Very good.
මේකෙන්ම තමයි මන්න සංග. කන්දිනේ ඊළඟ වටේට අරගෙන යන්න SMS කරන්න පුළුවන් වෙබ් මනාප පළ කරන්න පුළුවන් අපි ඔකන්දිගෙන් මහල බලමු කොහොමද SMS කරන්න කියලා. අද ඔයාලා මගේ ඇට් එකට කැමති නම් මට වෝට් කරන්න HSD හිස්තනක් OS කියලා ටයිප් කරලා 7766 ට ඔයාලගේ වටිනා මනාපය මට ලබා දෙන්න කියලා හැම දෙනාගේම ආදරෙන් සහ ගෞරවයෙන් ඉල්ලනවා. එවැගේම තමයි ඔබට පුළුවන් www.hirutv.lk සහ www.hirusuperdance.lk කියන මේ වෙබ් අඩවි දෙක හරහත් වෙබ් මනාප පළ කරන්න මේ මොහොතේ පටන් සඳුදා උදෑසන 10 දක්වා.